මම ඩොක්ටර් කෙනෙක්, මම මෙහෙම කෙනෙක්, මම මෙහෙම කෙනෙක් කියලා ඇඳ ගන්නවා කියන්නේ. ඕක ඔය ධම්මජීව සායන්සි කැමති සින්දුවක් තියෙනවා, මම නන්දා රජිනිට ඇඳා, රජකුමරිට ඇඳා, අරයාට ඇඳා, මෙයාට ඇඳා, අන්තිමට කියනවා මම නන්දා කියලා. නන්ද කියලා කියන්නේත් එක්තරා විදිහක ඇඳ ගැනීමක් නේ. තමන්ගේ නම දෙන්නෙත් තමන් දාගත්ත නමක් නෙවෙයි. ඔය දාගත්ත නම නඩත්තු කරන්න පුදුම නැටිල්ලක් නේ මිනිස්සු ජීවිතේ නටන්නේ. එතකොට ඔය ඔක්කොම අත්හැරලා දාලා මම දැන් මෙතනට ආවම ගෑනු පිරිමි කමකුත් නෑ. ඉන්න බව දන්නවා. එච්චරයි. මං ඔය ළඟදි ප්‍රෝග්‍රෑම් එකක් කරනවා දැක්කා. කැමරා එක අල්ලලා මයික් එක අල්ලලා යන පාරේ ඉන්න මිනිස්සුන්ගෙන් අහනවනේ එක එක ප්‍රශ්න. අහන්නේ ලක්ෂයක් ඔයාට දෙනවා. හරි මිලියනයක් හරි එහෙම ගාණක් කියන්න දීලා කියනවා ඔයා ඒක ගන්නවද? ගන්නවා කියනවා. ඊට පස්සේ කියනවා ඕක ගත්තට පස්සේ ඔයා ගත්ත වෙලාවෙන් මැරෙනවා. ගන්නවද? මේ ලෝකෙම අයිතිවාසිකම දෙනවා. නමුත් ගත්ත ගමන් මැරෙනවා. ගන්නවද? ගන්නෙ නෑ. ගන්නෙ නෑ. ඒ කියන්නේ මේ ලෝකයේ අයිතිවාසිකමටත් වැඩිය ඩොලර් මිලියනයක්, බිලියනයක්, ට්‍රිලියනයකටත් වැඩිය මේ ජීවිතේ වටිනවා කියන එක තේරෙන්නේ නැද්ද? ඉතින් මේ ජීවත් වෙලා ඉන්නවා කියන එකට Tamanට සතුටු වෙන්න පුළුවන් නම් මම දැන් මෙතන ක්ලාන්ත වෙලා නෑ, සිහි මුර්ජා වෙලා නෑ, මැරිලා නෑ. මේ ඉන්න එක මොන දේ තිබ්බත් මොන දේ නැතත් මේ ඉන්නවා කියලා දන්න එක. ඒකට මනුස්සයෙක්ට සතුටු වෙන්න පුළුවන් නම් එයින් එහා දෙයක් ලෝකේ නෑ කියලා තමයි කියන්නේ.